අපි ඉස්සන්ගේ ඔලු ටික කඩලා ඉස්සගේ ඇඟේ පොතු ටික බාගෙට තමයි අයින් කරගන්නේ. මොකද ඉස්සෝද රහ වෙන්න පොතු ටිකක් තියෙන්න ඕනි. ඉතින් ඇත්තටම මේකට ලුණු ටිකක් වැඩිපුර දාගත්තම තමයි මේ හොද්දේ රස හොඳටම දැනෙන්නේ. තම්බගත්ත බිත්තර ටිකක් කපලා දාලා කජු ටිකකුත් එකතු කරගන්නවා. මේ හදපු විශේෂ ඉස්සෝකරිය වඩාත් රසවත් වෙන්න මාදුරු ටිකක් කබලේ බැදගෙන කොටලා ඊට උඩින් මික්ස් කරගන්නවා. හෙලෝ ඉතින් කොහමද හැමෝටම? වෙනදා වගේ මේ සුන්දර වෙරළ ඉඳගෙන වෙනස්ම ඉස්සෝ රෙසිපි එකක් තමයි අද අපි ඔයගොල්ලෝ ගේන්න යන්නේ. ඉතින් මේ තියෙන එලිස්සෝ වලින් අපේ අම්මත් එක්ක එකතු වෙලා අලුත්ම අලුත් ඉස්සෝ රෙසිපි එකක් හදන්නයි අපි මේ ලෑස්ති වෙන්නේ. මුලින්ම අපි ඉස්සෝ ටික හොඳට සුද්ධ කරගන්නවා. සමහර අය කැමති ඉස්සගේ ඔලුව අයින් කරලා පොත්ත පිටින් හොයන්න. ඒ වගේම තවත් සමහර අය කැමති ඉස්සව සම්පූර්ණයෙන්ම සුද්ධ කළු යන්න. ඉතින් ඒ කැමති විදියකට ඉස්සෙල්ලාම අපි ඉස්සෝ ටික සුද්ධ කරගන්නවා. අපි ඉස්සන්ගේ ඔලු ටික කඩලා ඉස්සගේ ඇඟේ පොතු ටික බාගෙට තමයි අයින් කරගන්නේ. මොකද ඉස්සෝද රහ වෙන්න පොතු ටිකක් තියෙන්න ඕනේ. ඒ වගේම ඉස්සව වුවම ඉස්සගේ හැඩේ ලස්සනට තියෙන්නත් ඕනේ. ඔයගොල්ලෝ දන්නවනේ ඉස්සෝ යද්දි හැකිලෙනවා කියලා. ඉතින් ඒ හැකිලෙන ගතිය ටිකක් අඩු කරගන්නත් එක්ක අපි ඉස්සව බාගෙට සුද්ධ කරගන්නවා. ඉතින් ඒ විදිහට සුද්ධ කරලා ගත්ත ඉස්සෝ ටික අපි හොඳට හොද ගන්නවා. දැන් අපි හොඳට හොදලා පිරිසිදු කරගත්ත ඉස්සෝ ටික අපේ අම්මගේ ස්ටයිල් එකට අලුත්ම විදිහකට හදන්නයි මේ ලෑස්ති වෙන්නේ. ඇටලිය ලිපේ තියලා තෙල් දාලා ඒක හොඳට රත් වුණායින් පස්සේ අපි ඒකට මුරුංග දා ගන්නවා. රත් වෙච්ච තෙල්වල මුරුංගා ටික තරමක් වැදුනායින් පස්සේ අපි ඒකට එකතු කරගන්නවා ලුණු. ඉතින් ඇත්තටම මේකට ලුණු ටිකක් වැඩිපුර දාගත්තම තමයි මේ හොද්දේ රස හොඳටම දැනෙන්නේ. ලුණු ටික දාගෙන තෙලේ කලවම් කරගෙන අපි දාගන්නවා අමු මිරිස් ටික. ඉතින් ලුණුයි අමු මිරිසුයි හොඳට තෙලේ මැලුණාට පස්සේ අපි ඒකට එකතු කරගන්නවා කරපිංච, රම්පේ, සේර මේ හැම එකක්ම
ඊට පස්සේ තලාගත්ත හිඟුරු සුදු ලූණු. අපේ රසයේ ප්‍රමාණයට සුදු ලූණු හිඟුරුයි එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි තව දෙයක් එකතු කරගන්න. අල මුරුංගා යලයි තමයි අපි මේකට එකතු කරගන්න විශේෂ එළවලු දෙක. හුළුහාල්, ලුණු, මිරිස්, කහකුඩු චුට්ටක්, එතකොට අමුකුඩු මේ හැම එකම එකතු කරලා අපි හොඳට තෙලෙන් මලව ගන්නවා. ඉතින් ළඟ ඉඳන් හදද්දි නම් තෙලෙන් මැලවෙද්දි මේකේ හොඳ සුවඳක් එනවා. මේ ටික අපි හොඳට මික්ස් කරලා කුරුඳුයි එනසාලුයි කරාබුනටි දෙක තුනකුත් දාගන්නවා. මොකද කෑමක් ඔයත් දෙක පැහැ වගේම සුවඳත් අතිවිශේෂයි. අපි අඹුලට එකතු කරගන්නවා තක්කාලි. මේ ටික ඔක්කොම හොඳට කුක් වෙන්න අපි දියකිරි ටික එකතු කරගන්නවා. මිරිස් කුඩුයි කහ කුඩුයි දෙකම එකතු කරලා ගත්තම ලස්සන කලයකක් එනවා. ඒ වගේම රම්පේ, සුදු ලූණු, එනසාල්, කරාබු නැටි මේ ඔක්කොම එකතු කරලා ගත්තම මුළු පැත්තම සුවඳයි. ඉතින් මේ ටික ඔක්කොම දාලා හොඳට උතුරගෙන ඉද්දි අපි එකතු කරගන්නවා ඉස්සෝ. අපි මේකට එකතු කරන විශේෂ අමුද්‍රව්‍ය තමයි කජුයි බිත්තරයි. තම්බගත්ත බිත්තර ටිකක් කපලා දාලා කජු ටිකකුත් එකතු කරගන්නවා. හැබැයි කජු එකතු කළ යුතුමයි කියලා නැහැ. ඉඳලා මේ රෙසිපි එක අපේ ගෙදර හදද්දි අනිවාර්යයෙන්ම අම්මා කජු ටිකක් එකතු කරගන්නවා. මොකද ඉස්සෝද්ද හැමදාම කනවට වඩා වෙනස් විදියකට කන්න. අනික එදාට අපේ ගෙදර බත් විතරයි උයන්නේ. මොකද හැම දෙයක්ම මේකේ අඩංගු නිසා. ඉස්සෝ උස්නයි තක්කාලි දාපුවම ඒවත් එක්ක එකතු වෙලා ඉද්දි සැර වැඩි. ඉතින් ඒ සැර බාල වෙන්න අපි එකතු කරගන්නවා මුරුංගා කොළ. හොද්ද බාන්න පොඩ්ඩ වෙලාවකට කලින් තමයි අපි මුරුංගා කොළ ටික එකතු කරගන්නේ. මොකද මුරුංගා කොළ ගොඩාක් වෙලා රස්නේ තිබ්බොත් එහෙම ඒකේ ගුණ විනාශ වෙන්න පුළුවන් නිසා. ඊට පස්සේ මේ හදපු විශේෂ ඉස්සොපරිය වඩාත් රසවත් වෙන්න මාදුරු ටිකක් කපලේ බැදගෙන කොටලා ඊට උඩින් මික්ස් කරගන්නවා. ඉතින් පේනවනේ මේකේ කලයක වගේ තමයි මේකේ රසත්. ඉතින් ඔයගොල්ලන්ට තව මොනවද සීෆුඩ් රෙසිපීස්
වෙනස්ම ස්ටයිල් එකට අපේ අම්මගේ අතින් හදාගන්න ඕන කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. එහෙනම් මේ රෙසිපි එක try කරන්න කියලා ඔයගොල්ලෝ හැමෝටම ඉන්වයිට් කරන ගමන් තව අලුත්ම අලුත් රෙසිපි එකක් අරගෙන ඉක්මනට මං එනකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. SL Fisherman මම ප්‍රණී. ටටා බයි.